මම සිංගින් බර්ඩ් කෙනෙක් හදන්න යන්නේ. හතරස් කොලයක් ගන්න. ඔයාලා ආසයි නේද සිංගින් බර්ඩ් කෙනෙක් හදන්න? ඒක තමයි අපි දැන් හදන්නේ. අපි ඉක්මනින් කරමු. මෙයා තමයි අපි ඉක්මනින් හදන්නේ. දැන් අපි මේ හතරස් කොලය මෙතෙන් නමනවා. ගොඩක් තද කරගන්න ඕනේ නැහැ. චූට්ටක් හිමීට තද කරගන්න. එතකොට අපි ඒක මෙහෙම කොපි ඉස්සෙල්ලාම දිලට කියලා. ඔව් ඇවිත්. දැන් අපි තද කරගෙන එකක් නෙමෙයි අපි දෙකම ගන්න ඕනේ ඔළුව කොටසට. දැන් අපි ඔයාලා චූටි එකක් හදන්නේ නෑනේ. ඒ කට කොටසනේ. ලොකු එකක් හදන්නේ ඔළුව කොටස. දැන් අපි කට කොටස හදාගන්න යන්නේ. දෙකම එපා. අපි එකක් හයියයි කියලා දන්නවනේ. එතකොට නමන්න බෑ. දැන් හරි. අපි දැන් මේක තද කරගන්නවා. දැන් හයියයිනේ. එතකොට ඒක මෙහෙම හරිනවා. දැන් අපි ඒක මෙහෙම නමු පාරට මෙහෙම නමනවා. එතකොට තද කරගන්නවා. චූට්ටක් ඒකට ලගින්. පයිස්සමින් කරගන්න ඕනේ. චූට්ටක් ලගින් කරගන්න. චූට්ටක් ලගින් කරගන්න ඕනේ. දැන් චූට්ටක් නරකෙන් ඉන්නේ. අපි එයාගේ අත්තට ටික හදාගන්නකෝ. මේ පල්ලෙහ තියෙනව නේද? පල්ලෙහ ටික තමයි අපි දැන් කරගන්නේ. අපි දැන් අර වගේ හදාගත්ත තැනින්ම තමයි කරන්නේ. හරවලා. අපි චූට්ටක් මේ කොටසට හදාගන්නේ නෑනේ. ඒ ඔළුව කොටස නේද? චූට්ටක් ලගින් කරගන්න. අනිත් පැත්තට පානයක් වගේ. rectangle. බලන්නකෝ rectangle දෙකක්. දැන් අපි බලමුකෝ. එක පොඩි වෙන්න බෑ. එතකොට තමයි චූට්ටක් අනිත් පැත්තට ටිකක් වැරදුනා වගේ. ඒ ඇත්තටම මෙහෙම එන්න ඕනේ. චූට්ටක් ඇවිල්ලා මේ ඇත්තටවත් එහෙම එන්න ඕනේ. චූට්ටයි තව චූට්ටයි. තව චූට්ටයිනේ. දැන් එයා මෙහෙම කරගන්න ඕනේ. මෙහෙම කරගන්න ඕනේ. එතකොට මෙහා අර අපේ කොණ්ඩේ කට්ට වගේනේ. අපි ඉස්කෝලේ යනකොට කොණ්ඩේ කට්ටක් ගන්නවා නේද මේ වගේ? ඔව්. අන්න දැන් අපි මේ ඇස් පේන්නේ නැති නිසා සිංගින් බර්ඩ් කෙනාට ඇස් දෙකක් දාන්න ඕනේ. හිමින් සැරෙන් මේක කරගන්න ඕනේ. ඒක මට වටනවා. එයා චූට්ටක් මෙහෙම
එකක් මෙහෙම බෝල දෙකක් ගෙන තව පාටක් ගන්න. පාටක් කරගෙන අපි ගන්නේ blue අරගෙන මෙහෙම ගන්නවා. දැන්